කොහොමද යාළුවනේ? ඔන්න තියෙනවා ලස්සනම ශිරානෝ මේ වගේ ලස්සන මල් හැදෙන, ඒ වගේම හදාගන්නත් හරිම පහසු කෙනෙක් තමා ශිරානෝ කියලා කියන්නේ. මෙන්න මේ විදිහට. ඉතින් මෙයාගේ බුෂ් එකක් තියෙනවා. මෙන්න මේ බලන්න. ලොකු බබාලා ටිකක් ඉන්නේ. මෙතන පැල පොකුරට හැදිලා තියෙන ඔන්න මේ බුෂ් එක. ඉතින් මේ බුෂ් එක ඕන කෙනෙක් ඉන්නවා නම් ඔන්න කතා කරලා වෙන් කරගන්න. ඒත් එක්කම ලස්සනට පැල පොකුරට හැදෙන කෙනෙක් තමා මෙන්න මෙයා. මෙයාගේ නම පින්ක් බර්ඩ්. ඉතින් එයාගෙත් තියෙනවා ලස්සන බුෂ් එකක්. ඔයාලට මට එයාවත් දෙන්න පුළුවන්. මෙන්න මේ ඉන්නේ එයා. මේ විදිහට ඉන්නවා ලස්සන පින්ක් බර්ඩ් කෙනෙක්. ඔය බලන්න. මේ වගේ නම් මල් ඇවිල්ලත් වැටුණා. ඉතින් මෙයාලත් ඉතින් වෙන් කරලා කඩලා හදාගත්තාම ඉක්මනින් මල් බලන්න පුළුවන් ඔන්න මේ දෙගොල්ලම ඔයාලට දෙන්න පුළුවන් 077 137 46 25 ඔන්න හිරුගේ ෆෝන් නම්බර් එකට කතා කරලා මෙයාලව වෙන් කරගන්න. ලබන සතියේ කූරියර් කරන්න පුළුවන්.